සියලු දෙනා එකතු වෙලා තාලෙට ලස්සනට අත්පොළසන් නාදය ලබා දෙන්න. අපේ ආදරණීය කැන්දෝ ශූරයන් අලුකමන්දා කලා සංගමයේ සතු ඉතාමත්ම වටිනා කියන සම්පත් තුනක් මේ වේදිකා තලයට පරිස්සම් වෙන මොහොත. ඉතින් හොඳයි, මගේ ආදරණීය අම්මේ තාත්තේ, මෙන්න මගේ ආදරණීය හිතවතුනි, මගේ ආදරණීය සැන්ඩෝ සූර්යා, ඔබට පරීක්ෂා කරන්නට අවස්ථාව තිබෙනවා. අටේ කම්බි තුනක් තිබෙනවා මෙතන. ඒ වගේම 10 කම්බි එකක් තිබෙනවා. ඉතින් ඕනම කෙනෙකුට පරීක්ෂා කරන්න පුළුවන් මේක යම් ආකාරයකින් මේකට කෘත්‍රිම දෙයක් යොදා තිබෙනවද? එහෙමත් නැත්නම් මේක රත් කරලා තියෙනවද? ඒ සියල්ල පරීක්ෂා කරන්න පුළුවන් ඕනම කෙනෙකුට මේ වේදිකා තලයට ඇවිල්ලා. ඒ නිසා ඔබට පුළුවන්කම තිබෙනවා අපේ සැන්ඩෝ සූර්යා ඔබට ආරාධනා කරන පරීක්ෂා කරලා බලන්න කියලා. මේ අටේ කම්බිය තුනක් සහ 10 කම්බියක් තමාගේ රුධිරය තුල මේ විදිහට නමන මොහොත. ඉතින් සියලු දෙනා එකතු වෙලා අත්පොළසන් නාදය ලබා දෙන්න. ඒ වගේම තමයි දරුවා ජය ගන්න, මරුවාද ජය ගන්නේ. ඒ උතුම් මොහොත අපි ප්‍රාර්ථනා කරමු සියලු දෙනා එකතු වෙලා මරුවා පරාජයට පත් කරමින් දරුවා ජයග්‍රහණය කරන ඒ උතුම් මාරාන්තික සැන්ඩෝ සංදර්ශන මාලාව අලකමන්දා කලා සංගමේ ආදරණීය සහෘද හිතවතුන් ඔබට තිළිණ කරන මොහොතක සියලු දෙනා එකතු වෙලා ලස්සන අත්පොළසන් නාදයක් ලබා දෙන්න. ඔබ ලබා දෙන අත්පොළසන් නාදය, ඔබ ලබා දෙන හූව විසිල් එක තමයි අපේ මේ කලා ශූරයන්ගේ ඉදිරි අනාගතය සාර්ථක වන්නේ. ඉතින් මෙන්න සියලු දෙනා එකතු වෙලා දරුවා ජය ගන්නා ඒ සුන්දර මොහොතයි. සියලු දෙනා එකතු වෙලා ලස්සන අත්පොළසන් නාදයක් ලබා දෙන්න. මගේ ලස්සන මං මේ තාත්තේ සහෝදර හිතවතුනි, එන්න අත්වල බැඳගන්න. මෙන්න මේ සුන්දර මොහොත ඉතාමත්ම භයංකර ලෙස ඒ සැන්ඩෝ සූර්යන් දෙපළ තමාගේ උගුර මත ඒ අටේ කම්බිය නමන මොහොතක, ඒ වගේම වෙන 10 කම්බිය ලබා ගන්නවා. වෙන නැවතත් තමාගේ උගුර මත ඒ අටේ 10 කම්බිය තබාගෙන you ආකාරයේ හැඩයකට නිර්මාණය කරමින් නමන මොහොතක් වශයෙන් සඳහන් කරනවා. ඉතින් අත්පොළසන් නාදය ලබා දෙන්න සියලු දෙනා එකතු වෙලා. අහමු අපුඩිය ලස්සනට එන දරුවා ජය ගන්න මොහොත, මරුවාට මරුවාගේ දෑත වැලි ගසමින් මරුවා අත මරනකොට ඒ මරුවගේ දෑතට වැලි ගසමින් ඒ සූර්යයන් තමන්ගේ ඒ විස්කම් පෙන්නුම් කරන මොහොත, ඒ ගජමහා ඔබ සියලු දෙනා සමග අපි අතිරත ගන්නන මොහොත, අද රාත්‍රිය අවසාන රාත්‍රිය ඔබ සමග ඔබගේ සුන්දර පුරවර රැඳී සිටින මොහොතක, ඉතින් තවත් දවසක සුන්දර ගම්මානයකට පියමන්න මොහොතේ අපේ සැන්ඩෝ සූර්යා, ලාබාලතම සැන්ඩෝ සූර්යා ආරව්ක මන්දා කලා සංගමයේ සතු රජරට පුරවරින් බිහි වෙච්ච ඒ ආදරණීය සැන්ඩෝ සූර්යාගේ ඒ විස්කම් මෙන්න තමාගේ උගුර මත තබාගෙන ඒ භයංකර සැන්ඩෝ සංදර්ශන මාලාව සියලු දෙනා එකතු වෙලා අත්පොළසන් නාදය ලබා දෙන්න. ගහමු අප්පුඩිය තාලේ ලස්සනට මගේ ලස්සන යාළුවනේ එකතු වෙලා සුන්දරව ඔයාලගේ සුන්දර පුරවරේ හැමදාමත් මේ විදියට සුන්දරව හැඩ වෙනකොට ඉතින් ආලකමන්දා කලා සංගමයේ පුංචි ඇරයුම ඔයාලගේ සුන්දර ගම්පියසට ආවා. ඉතින් සැන්ඩෝ සූර්යන් දෙදෙනා ඉතාමත්ම සුන්දරව මේ විදියට ඔය සිහිපත් වෙනකොට ඉතින් සූදානම මේ තමාගේ සිරුර මත මේ කළු ගල තබාගෙන ඒ රාත්තල් 17 ගේ කොළු ගෙඩියෙන් දිගට හරහට පහර එල්ල කරන්නටයි සූදානම. ඉතින් ඒ මාරාන්තික සැන්ඩෝ සූර්යා සූදානම් වෙනවා මේ කළු ගල තමාගේ රුධිරය මත තබාගෙන, ඒ වගේම රාත්තල් 14 කොළු ගෙඩියකින් දිගට හරහට පහර දෙන මොහොතක් වශයෙන් අපි ඔබට මේ විදිහට මේ එලිමහන් රංග පීඨය තුල. ඔබට ප්‍රදර්ශනය කරනවා අපේ ලාබාලතම සැන්ඩෝ සූර්යයන් තිදෙනෙක් තමයි මේ ආලකමන්දා කලා සංඝ වෙතින් සියලු දෙනා එකතු වෙලා ගහමු අත්පොළසන් නාදේ ඉතාමත් තාලෙට ලස්සනට දරුවාද ජයගන්නේ මරුවාද ජයගන්නේ කියන ඒ මොහොතේදී මේ විදිහට අපි ප්‍රාර්ථනා කරමු සියලු දෙනා එකතු වෙලා මරුවාද දෑතට වැලි ගසමින් දරුවා ජයගන්න මොහොත මෙන්න පහර දෙන මොහොත සියලු දෙනා එකතු වෙලා ලස්සන අත්පොළසන් නාදයක් ලබා දෙන්න. මෙන්න ඉතාමත්ම බිහිසුණු භයංකාර මොහොතේ ඒ ආදරණීය සුන්දර සැන්ඩෝස් සූර්යා මේ විදිහට තමාගේ රුධිරය තමාගේ ශරීරයේ මත ඒ කළු ගල තබාගෙන දෙපොළු වෙන්නට රාශියල් 14 කුළුගෙඩියෙන් වෙන් වෙන ආකාරයට ප්‍රහාර දියත් කරමින් ඉතාමත්ම විශිෂ්ට බිහිසුණු සැන්ඩෝස් සංදර්ශනය ඔබට තිළිණ කරනකොට. ඒ වගේම සියලු දෙනාට ඔබ දැක තිබෙනවා, ඔබ නැරඹලා තිබෙනවා. නමුත් මේ තමයි සැන්ඩෝ සූර්යයන් තාම ලාබාලයි. නමුත් අනාගතයේදී ඔබට බිහිසුණු සංදර්ශන මාලාවන් රැසකට ඔබගේ සුන්දර පුරවුරේදී දැක ගන්න පුළුවන්කම තිබෙනවා. සොඳුරු ඇරයුමක් ලබා දුන්නොත්. ඉතින් ඒ ලද සැනින් ඔබට මේ පුළුවන් ආකාරයෙන් අපේ සැන්ඩෝ සූර්යයන් ඔබට මේ විදිහට ඉතාමත්ම බිහිසුණු සැන්ඩෝ සංදර්ශන මාලාවන් ඉදිරිපත් කරන මොහොතක ඉතින් ඔබ සියලු දෙනා එකතු වෙලා ලස්සන අත්පොළසන් නාදයක් ලබා දෙන මගේ රත්තරන් අම්මේ තාත්තේ අපි දස මාසයක් කුසේ තුලා තබාගෙන ඒ ආදරණීය පුතණුවන් මෙලොවට බිහි කරා. ඒ වගේම ඒ පුතණුවන් මෙලොවට බිහි කරනකොට අනේ මගේ රත්තරන් පුතේ උඹ මේ සමාජයේ ලොකු තැනකට පලයන්. ඒ තැනට යන්න මෙන්න මේ විදිහට දුක් ගැහැට විඳින මොහොතක අපි ඔබ වෙනුවෙන් අපේ කලා සංගමේ ඒ ආදරණීය සැන්ඩෝ සූර්යයන් නොඑමිනා දුක් විඳමින් ඔබව සතුටු කරන මොහොතක් වශයෙන් මගේ ආදරණීය අම්මේ තාත්තේ ඔබට සිහිපත් කරනවා. ඉතින් ඔබ සියලු දෙනා ලබා දෙන ඒ අත්පොළසන් නාදය ඔබ ලබා දෙන සහයෝගය තමයි මගේ අම්මේ තාත්තේ මේ අපේ සැන්ඩෝ සූර්යයන්ට ඉදිරි අනාගතයේ ඉදිරි ගමන යන්නට ලොකු තෝතැන්නක් බවට පත්වන්නේ. ඉතින් ආදරණීය අම්මේ තාත්තේ මේ තමාගේ වම් කනේ තබාගෙන තමයි මේ පහර එල්ල කරන්නේ. බ්ලොක් ගල් තුනක් තමාගේ වම් කන මගින් තබාගෙන මෙන්න පහර දෙන මොහොතක ඉතින් සියලු දෙනා එකතු වෙලා ගහමු අත්පොළසන් නාදයක්. මෙන්න නිරුපද්‍රිතව මේ සැන්ඩෝ සූර්යයා තමාගේ ඒ දර්ශන මාලාව මේ විදිහට ඉදිරිපත් කරනවා. ඉතින් ඔබගේ සුන්දර පුරවරට ලද සැටිලු ඒ ඇරයුමෙන් මේ විදිහට අපට අපගේ සැන්ඩෝ සූර්යයන්ට පුළුවන් ආකාරයේ ඒ දර්ශන මාලාවන් ඔබට මේ විදිහට තිළිණ කරන මොහොතක ඉතින් මෙන්න ලාබාල සැන්ඩෝ සූර්යයා සූදානම් තමාගේ ශරීරයේ වම් කකුලෙන් මේ උළු කැට දෙක බිඳ දමන මොහොත මෙන්න බිඳ දමනවා. ගහමු අත්පොළසන් නාදයේ සියලු දෙනා එකතු වෙලා ඔබගේ අත්පොළසන් නාදය තමයි මේ සූර්යයන්ගේ ඉතාමත්ම රුකුල සාර්ථකත්වය ඒ සියල්ල මේ විදිහට ඉතාමත්ම විචිත්‍රව ඔබගේ සුන්දර ගම්පිරිස තුළ හැඩ වැඩ මොහොතක් වශයෙන් සඳහන් කරනවා දයාබර රසික රසිකාවියනි. මේ තමාගේ දකුණු අතින් මේ ප්‍රහාරය දියත් වෙන මොහොත උළු කැට දෙක කඩා බිඳ දමන තමාගේ ශක්තිය ජවය යොදවන ආකාරය මෙන්න. ගහමු අත්පොළසන් නාදයේ සියලු දෙනාම එකතු වෙලා ලස්සනට තාලෙට අපිත් එක්ක මොකද තාලෙන් ලස්සනට. රජරට පුරපුරේ බිහි වෙච්ච ලාබාලතම සැන්ඩෝ සූර්යා අද ඔයාලගේ සුන්දර ගම් පිරිස තුළ මේ විදිහට සුන්දරව හැඩ වැඩ කරන මොහොතක සැන්ඩෝ සංදර්ශන මාලාව මේ විදිහට ඔයාලගේ සුන්දර ගම් පිරිසේ රැඳී සිටින අවසාන රාත්‍රියේදී අත්පොළසන් නාදය ලබා දෙන්න සියලු දෙනා එකතු වෙලා ඉතාමත්ම අලකමන්දා කලා සංගමයේ සතු ඒ ලාබාලතම සැන්ඩෝ සූර්යයන් තිදෙනාගේ ඒ මාරාන්තික භයංකාර සැන්ඩෝ සංදර්ශන මාලාව මේ විදිහට ඉතාමත්ම සුන්දරව විචිත්‍රවත්ව ලස්සනට හැඩවෙන මොහොත සියලු දෙනා අත්පොළසන් නාදය ලබා දෙන්න ඉතාමත්ම.. අම්මේ තාත්තේ, ඔයාගේ ආදරණීය කොතනුවා, ඔයාගේ ආදරණීය දියණිවරු මෙලොවට දායාද කරා. ඒ දායාද කරපු මොහොතේ මේ විදිහට සුන්දරව අපි සියලු දෙනාගේම මේ විදිහට සුන්දරව හැඩ වැඩ වෙනකොට ඉතින් රත්තරන් අම්මේ තාත්තේ, ඔබ මේ විදිහට තමාගේ ආදරණීය දුවා දරුවා පුතණුවන් මෙලොවට බිහි කරනකොට රත් ලේ කිරි කරලා ඒ ආදරණීය පුතණුවන්ට බිහි කරනකොට පොවනකොට මේ වගේ දුක් ගැහැට ඒ සියල්ල විඳ දරාගෙන ඒ ආදරණීය පුතණුවන් අනාගතයේ සාර්ථක කරන ඒ තෝතැන්න මෙන්න අත්පොළසන් නාදය ලබා දෙන්න සියලු දෙනා එකතු වෙලා. ඉතින් සියලු දෙනාට මේ විදිහට ඉතාමත්ම ගහමුද අපුරිය ලස්සනට. නම් ඒ ශ්‍රී ආලෝකවන්ත කලා සංගමේ ලාභාර්ථම චෙන්ඩෝ ඡන්ද මාලාව ඉදිරිපත් කර තුන්දෙනා එන මෙසේ රැඟුමක් ඉදිරිපත් කරයි. සැපතා විපතා ලෝකරකේ වීරතරෝ දේවාගේ, සැපතා විපතා ලෝකරකේ වීරතරෝ දේවාගේ, සැපතා විපතා ලෝකරකේ වීරතරෝ දේවාගේ. අද මහමාගේ දුකින් සිඟන්නා, හෙට තැනක තියාවී සැඟ වේනා. අද මහමාගේ දුකින් සිඟන්නා, හෙට තැනක තියාවී සැප විඳිනා. රජුද කිවේ දුගි රජුවේ, රජුද කිවේ දුගි රජුවේ, සෝබා දහමිගේ කරගේ වීරතරෝ දේවාගේ, සැපතා විපතා ලෝ කරගේ වීරතරෝ දේවාගේ. කළ හොඳ නොහොඳයි ලොව පවතින්නේ, වෙන පව දෙකමයි නරකින ඉන්නේ. කළ හොඳ නොහොඳයි ලොව පවතින්නේ, පින පව දෙකමයි අරගෙන යන්නේ. මරුවාදා යයි හැරතා, මරුවාදා යයි හැරතා, සෝබා දහම්ගේ කරගේ වීරතරෝ දේවාගේ, සැපතා.